හයි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? මේ තමයි මගේ YouTube channel එක. මම පොඩි වීඩියෝ කෑල්ලක් තමයි අද මගේ පළවෙනි වීඩියෝ එක විදිහට ගේන්නේ. ඉතින් welcome to my YouTube channel. හරි, මෙන්න තමයි පළවෙනි දවසේ තියෙනවා අපි ලෙක්චර්ස් ඉවරලා මේ දැන් යන ගමන් තමයි ඉන්නේ පොඩි ගමනක්. ඔයාලට බලන්න පුළුවන් ඉස්සරහට අපි මේ කොහෙද යන්නේ කියලා. මේ තමයි මගේ යාළුවා ජයනි. ඔන්න දැන් අපි යනවා. ඔන්න ඔයාලට ලොකුවට බලාගන්න පුළුවන් මගේ කැම්පස් එක. මංජපුරේ තමයි ඉන්නේ. දැන් අපි යනවා කීල්ස් එකට පොඩි බඩු වගයක් ගන්න. බලන්නකෝ ඉතින් අපි මොනවද ගත්තේ කියලා. ඔය තමයි අපි ගත්තේ. අපිට හෙට පොඩි ගමනක් යන්න තියෙනවා. ඒකට අපි කලින්ම ලෑස්ති වෙන්න තමයි මේ කීල්ස් එකට ආවේ. ඊට පස්සේ අපි ගියා පළතුරු කඩේට පොඩි පළතුරු වගයක් ගන්නත් තිබුණා. ඒකෙන් අපි ගත්තා මිදි කොමඩු වගේ පළතුරු දෙකක් ගත්තා. ඊට පස්සේ දැන් මේ අපි බෝඩිමට යන ගමන්. මේ තමයි දවස අපේ ව්ලොග් එකේ. මේ අපි ඉස්සෙල්ලා බස් එකේ ගියපු ටික නම් මට වීඩියෝ කරගන්න බැරි වුණා. මේ අපි ටුක් එකේ යන කොටස. අපි 6 දෙනාම ඉතින් හරිම මේවා වෙලා ඉතින් ගියේ. කොහොම හරි අපි ඔන්න තැනට එනවා. මේ තමයි අපි අද දවසේ ගෙවන තැන. ඔයාලට පේනවා දන්න කට්ටිය ඉන්නවා නම් කමෙන්ට් කරන්න මේ කොහෙද කියලා. ඔන්න දැන් අපි යනවා. ඔය යන්නේ මගේ යාළුවෝ ටිකයි මයි ඔය පිස්සෙක් වගේ යන්නේ ගවුමක් ඇඳගෙන මම. ඔන්න මං ආසම පාට් එක ඒක තමයි අපේ කැම්ප් එක හදන එක පික්නික් එක. පික්නික් එකේ බලන්නකෝ අපි මොනවද කරේ කියලා. ඉතින් අපි කෑම ටික හදන වීඩියෝ එක නම් මට ගන්න බැරි වුණා. ඊට පස්සේ අපි ප්ලේට් වලට දාලා වෙන වෙනම ගිහිල්ලා කෑම හදලා පොඩියට ඉතින් හරිම ලස්සන කෑම මේසයක් හැදුවා. ඉතින් ඊට පස්සේ තමයි මං ආසම පාට් එක තිබ්බේ කෑම කන එක. කෑම කාලා සින්දු කියලා නටලා වීඩියෝ කරලා ෆොටෝස් ගහලා ඉතින් ඒ දවස ලස්සනට ගෙවුණා. ඉතින් ඔයාලා හැමෝටම ස්තුතියි මගේ YouTube channel එක බැලුවට. බයි.